හොඳයි. 18 වෙනි පාඩම ස්වභාවික ආපදා කියන පාඩමේ අපි ඉන්නේ. right? ස්වභාවික ආපදා කියන ළමයි මිනිස්සු දායක වෙන්නේ නැතුව නේද? සිදුවන ආපදා. කෘත්‍රිම ආපදා කියලා જાතිකුත් තියෙනවනේ. ඔව්. දැන් අපි තෝකෝ මේ මිනිස්සු විසින් නිර්මාණය කරන අපි තෝකෝ කවුරු හරි පරමාණු බෝම්බයක් ගෙනුවා. ඒක ආපදාවක් ඒක වෙලා ස්වභාවික ආපදාවක් නෙමෙයි මිනිස්සු විසින් තමයි ආපදාව ඇති කරේ. ඒක කෘත්‍රිම ආපදාවක් වෙනවා. පැහැදිලිද? ස්වභාවික ආපදා කියන්නේ මිනිසා විසින් සිදු කරන්නා වූ ආපදා වලට අපි කියනවා කෘත්‍රිම ආපදා කියලා. ස්වභාවික කියන්නේ මිනිස්සු හවුල් වෙන්නේ නැතුව ඉබේම හට ගන්න ආපදා අපි කියනවා ස්වභාවික ආපදා. විශේෂයෙන් මොනවද කියලා දාන්න ස්වභාවික ආපදා. වර්ධ ස්වභාවික ආපදා ටිකක් කිව්වොත් සුලිසුලන් නැතිවීම, භූමිකම්පා, සුනාමි, ලැබුගිනි නේද? වගේ දේවල් අපි කියන ළමයි ස්වභාවික ආපදා කියලා. ඒතර ස්වභාවික ආපදා ඇති වෙන්නේ කොහොමද? ඒ සඳහා හේතු බලපාන සාධක මොනවාද ආදී වශයෙන් තමයි පාඩමේ කතා කරගෙන යන්නේ අපි. සකුරායි පුතා අපි පන්ති පටන් ගත්තා ගිය සතියේ. සමහර ළමයි ආවේ නැහැ, මනුජියම ආවේ නැහැ. අපි මෙතනදී මේ ඔන්ලයින් එකේ පාඩම් උගන්වන්න නැති පාඩම් ටිකක් තමයි එතන සාකච්ඡා කරන්නේ. පන්තියට ආවට පස්සේ පන්තියේ ළමයි වෙනම පාඩම් යන්නේ, ඔන්ලයින් එකේ වෙනම පාඩම් යන්නේ. හොඳයි. කොහොමද ජනවාරි මාසයේ කියන්නේ දෙසැම්බර් මාසයේ දැන් ඕල් ස්කෝල නිවාඩු දුන්නොත් පොත් ටික එහෙම දීලා 10 වසරේ පොත් ටික දෙන්න තමයි නිවාඩු දෙන්නේ. ඊට පස්සේ ඔයගලන්ට ජනවාරි වල ටර්ම් ටෙස්ට් එකක් තියන්න කියලා එවල තියෙනවා මොනවා කරයිද දන්නේ නැහැ. ආයි බලමු. රයිට් එහෙම තිබ්බොත් සියලුම පාඩම් ටික අවසන් කරලා තියෙන එක එකට ගොඩයි ලකුණු ටිකක් හදා ගන්න ඕන නිසා. හරිද? ඒ නිසා සියලු පාඩම අවසන් කරන්න තමයි මම ඔයගලන්ට මේ දාලා තියෙන ළමයි පන්තිය ඒ නිසා එකට එන්න. ආපු නැති ළමයි ඇවිල්ලා ප්‍රැක්ටිස් කරන්න යමු. ඊට පස්සේ ඔයගලන්ට සියලුම සිලබස් එක සියලුම කොටස් ආවරණ වෙනවා. දිගටම ඔන්ලයින් එකත් එක නැතිලා ඉන්න මොකද දැන් අපි 10 වසර පටන් ගත්තම පස්සෙත් කොරෝනා මේක ඉවරයක් නැහැ ළමයි. නිසා මේ කොයි වෙලාවෙ ලොක්ඩවුන් කරයිද කොයි පැත්තට අපි දුමුන් කෙලිම අපේ ප්‍රදේශයට මොන හරි කොරෝනා රෝගියෙක් ආවොත් ඒ ඉස්කෝල පටන් ගන්න දෙන්නේ නැහැ. ඒතර අපිට ඔන්ලයින් එක ආයි සම්බන්ධ කරගන්න බැරි නිසා අපි මේ යන ගමන එහෙම දිගටම යමු. රයිට් අලුතෙන් කට්ටිය පුළුවන් නම් ඇඩ් පුළුවන් නම් හරි. ඒකල අපි මේ ඔෆිසරි වැඩි කරගන්න. ඉතින් විවිධ අපහසුතා තියෙනවා. නේද? එක අපහසුතා තියෙනවා. ඒ නිසා මේ කෙසේ නමුත් ළමයි මම ඔයගලන්ට මේ සිග්නල් කට් වෙන අයිටම් බලන්න YouTube එකට මේවා ඩවුන්ලෝඩ් කරලා ඔයගලන්ට වීඩියෝ එක දානවා. දැන් මේ කරන යනකොට සමහරක් අය කට්ටේ හෙන්නේ නැති ප්‍රශ්න තියෙයි. ඒගොල්ලෝ YouTube එකෙන් බලන්නත් පුළුවන්. නැත්නම් මේ මම ඔයගලන්ට link එක දානවා. ඒ අරගෙන ගිහලා YouTube එකෙන් බලන්නත් පුළුවන්. ටියුට් එක අරගෙන ඉන්න එක හොඳයි. ඒක පාඩම ගන්නකොට තේරෙනවා හොඳට නේද? right. දැනටමත් එක්කෙනෙක් විසන්දේලා ගියා. ඒක තමයි සිග්නල් නැතිකම, data ඉවරණ එක. ඔයගේ ප්‍රවිධ ප්‍රශ්න තියෙනවා. හොඳයි. අපි නම් මුල්ම කොටස ලියාගෙන මිනිසා මැදිහත් වීමකින් තොරව මිනිසාගේ මැදිහත් වීමකින් තොරව හටගන්නා මිනිසාගේ මැදිහත් වීමකින් තොරව හටගන්නා ස්වභාවික ක්‍රියාවලියක් මගින් මිනිසාටත් සතුන්ටත් තේපරවලටත් හානි සිදුවීම ස්වභාවික ආපදා ලෙස හැඳින්වේ. ස්වභාවික ආපදා ලෙස හැඳින්වේ. ස්වභාවික ආපදා ලෙස හැඳින්වේ. ශ්‍රී ලංකාවට බලපාන ස්වභාවික ආපදා කීපයක් ඇත. එක සුලිසුලන් දෙක භූමිකම්පා තුන සුනාමි හතර ලැබුගිනි. ලියන්න අනුමාතිකාව ලියන්න සුළුසුලන් කියන්නේ. සුළුසුලකක් මම මෙතන පිටුරේ පෙන්නලා දෙනවා පුතා. සාමාන්‍යයෙන් පෘථිවි
පෘෂ්ඨයේ ආසන්නයේ කිසියම් ස්ථානයක ළමයි වායු පීඩනය වෙනස්කමක් ඇති වුණොත් වේගෙන් කියන්නේ අඩු පීඩන තත්ත්වයක් ඇති වුණොත් වායුවේ අඩු පීඩන තත්ත්වයක් ඇති වුණොත් එතන වේගයෙන් පිටතින් වායුව ගලාගෙන ඒම නිසා මේ සාමාන්‍යයෙන් අර බමර චක්‍රයක් කරකිනවා වගේ මේ වායුව කරකෙන්න පටන් ගන්නවා. අපි මේකට කියන ළමයි සුලිසුලඟක් කියලා කියනවා. දැන් ඔයාලට මේක බලන්න පුළුවන් බෝතලයක් අරගෙන මේ බෝතලෙට වතුර පුරවලා ඊට පස්සේ ළමයි බෝතලේ යටිකුරු කරලා වතුර හැලෙන්න සැලසුවොත්. ඔයගොල්ලෝ එවුන් හොට බලන් හිටියොත් වතුර ඇතුළ ඒ ඇතුළ ළමයි මෙහෙම කරගෙනවා. සුලිසුලඟක් වගේ ඒ සුලියක ස්වභාවය තමයි පෙන්වන්න කරන්නේ. නේද? right මේකත් සුලිසුලඟක් කියන්නේ ඒ වගේ ළමයි. මේ වායුගෝලයේ යම් ස්ථානික උෂ්ණත්වය වැඩි වුණාම ඒ වායුව රත් වෙලා ඉහළනවා. ඉහළනකොට එතන හිදසක් ඇති වෙනවනේ. අපි කියනකට අඩු පීඩන තත්ත්වයක්, අවපීඩන තත්ත්වයක් කියලා. නැත්තම් පීඩන අවපාතයක් කියලා. ඒතර එම ස්ථානෙට පිටතින් වේගයෙන් සුළඟ හමාන වෙනවා. සුළඟ හමාන වෙනකොට එතන සුළඟ කරගෙන පටන් ගන්නවා. අපි ඒකට කියනවා ළමයි සුලිසුලඟක් කියලා. පැහැදිලිද? පැහැදිලිද? සුලිසුලඟක අපි ප්‍රධාන වශයෙන් කොටස් නම් කරනවා තව පොඩ්ඩකින්. ඊළඟ රූප සරණ ඉදිරියට කතා කරනකොට මේ මැද කොටස ටිකක් අර මේක කවපෙත්තක ස්වරූපයක් නැත්නම් බබර චක්‍රයක ස්වරූපයක් තමයි මේ සුලිසුලඟක දකින්න ලැබෙන්නේ. පැහැදිලිද? right. මුල් ටික පුරවන යමු. පෘථිවි පෘෂ්ඨයේ ආසන්නයේ වායුගෝලයේ කිසියම් ස්ථානයක වායු පීඩන අඩුවීමෙන් අඩු පීඩන ප්‍රදේශයක් හටගනී. එය පීඩන අවපාතයක් නම් වන අතර අඩු පීඩන ප්‍රදේශයක් හටගනී. අඩු පීඩන ප්‍රදේශයක් හටගනී. එය පීඩන අවපාතයක් නම් වන අතර තවදුරටත් මෙම ක්‍රියාවලිය වර්ධනවොත් සුළුසුළඟක් හටගනී. තවදුරටත් මේක වර්ධනවොත් සුළුසුළඟක් නිර්මාණය වෙනවා කියන්නේ. පැහැදිලිද? right. ඊළඟට. right. ඔයගොල්ලෝ එතන පින්තූරයක් දාලා දෙනවා පේනවා. සුළුසුළඟකදී වලාකුළු චලනය වන ආකාරය දක්වන චන්ද්‍රිකා ඡාරූපයක්. ඒක බබර චක්‍රයක් කරගෙන වගේ නේද? සුළුසුළඟකදී වාතයේ චලන ආකාරය ඊතල වලින් පෙන්නලා තිනවා කොහොමද? ඒ ඊතල වලින් පෙන්නලා තියෙන්නේ අර එහා පැත්ත බබර චක්‍රය වගේ තියෙන එකේ ඒ වායු අංශු ගමන් කරන විදිය. මාතෘකාව ලියන්න සුළුසුළඟක් ඇතිවීම සඳහා අවශ්‍ය සාධක කියලා. අවශ්‍ය සාධක. හොඳට අහගන්න. සාමාන්‍යයෙන් පුතා මේ සාගරයේ right තියෙන ජලය උණුසුම් වීමෙන් තමයි මේ සුළුසුළඟක් ඇති වෙන්න ප්‍රධාන හේතුවක් වෙන්නේ. සාමාන්‍යයෙන් මුහුදේ තියෙන ජලයේ මීටර් 60ක් ගැඹුරට මීටර් 60ක් මුහුදු මට්ටමේ ඉඳලා පහළට ගැඹුරට උෂ්ණත්වය සෙල්සියස් අංශක 27කට වඩා වැඩි වුණා. 27 කියන්නේ සාමාන්‍ය කාමර උෂ්ණත්වය. ඒ කාමර උෂ්ණත්වයට වඩා වැඩි උෂ්ණත්වයක් ආවොත් ඒ ප්‍රදේශයේ ළමයි මේ වායුව රත් වෙලා ඉහළ යනවා. ඒ සාගර කොටසේ වායුව රත් වෙලා ඉහළ යනවා. සාමාන්‍යයෙන් අර සාගරයේ දැන් මුහුදු තිරවනේ මුහුදු මට්ටමේ ඉඳලා සාමාන්‍ය මීටර් 60ක් වගේ ප්‍රමාණයක් ගැඹුරට යනකම් පවතින කලාපය තුළ උෂ්ණත්වය සෙල්සියස් අංශක 27ට වඩා වැඩි වුණොත් ඒ ප්‍රදේශයේ මුහුදු ප්‍රදේශය රත් වෙනවා. ඒ නිසා ළමයි ඒ වායුව රත් වෙලා ඉහළ යනවා. අර ගිනිමැලයක් ගවුවා වගේ තමයි. ගිනිමැලයක් ගවුවම ඔයාලා දන්නවා එතන තියෙන වායුව රත් වෙලා ඉහළ යනවානේ. සුළඟක් නිර්මාණය වෙනවානේ. අපි අර කුණු කොටට ගිනි තියනකොට ඒකොල රොඩු ගිනි ගන්නකොට එතන ඒ රත් වූ අංශු ඉහළ යනකොට එතන වේගයෙන් සුළඟ හමාගෙන යනවානේ. අන්න ඒ වගේ දෙයක් වෙන්නේ. එකල මේ වායුගෝලයේ සංවහන ධාරාවක් වෙනකොට රත් වූ වායුව දෙනකොට එතන වේගයෙන් වායුව පිටින් ගලාගෙන. ඊළඟට ඒ ගලාගෙන එනකොට තමයි මේ සුළුසුළඟක් නිර්මාණය වෙන්නේ. තේරෙන්නේ? එතකොට මේක ළමයි දැන් සාමාන්‍ය සුළඟෙනකොට සිරස්ව එකට යන සුළඟක් තියෙනවා. ඒ කියන්නේ වායුව රත් වෙනතර සිරස්ව එකට යන්නේ. ඊට පස්සේ තිරස්ව ඒ වෙත වේගෙන් වායුව ගලාගෙන එන්නේ. තේරෙනවද? right. එතකොට මේකෙන් තමයි මේ සුළුසුළඟ නිර්මාණය වෙන්නේ. පැහැදිලිද? right. අපි පොඩ්ඩක් මේ සටහන දාගමු ලියන්න. විශාල සාගර ප්‍රදේශයේ පැවතීම හා එහි ජලයේ උණුසුම්ව පැවතීම ඒ ජලයේ උණුසුම්ව පැවතීම විස්තරට උණුසුම් පැවතීම
ඒ කියන්නේ කොහොමද මීටර් 60ක් ගැඹුර දක්වා උෂ්ණත්වය සෙල්සියස් අංශක 24ට වඩා වැඩි වීම. ඒක තමයි උණුසුම පැවතීම කියලා කියන්නේ. උෂ්ණත්වය කියන්නේ සෙල්සියස් අංශක 27 right ඊළඟට වායුගෝලයේ සංවහන ධාරා ඇතිවීම. මේ තමයි සාධක. ඔය 1 2 3 දාන්න පුළුවන් නම් ඒක හරියි. විශාල මුහුදු ප්‍රදේශයක් පවතින එක. ඒ වගේම මේ ප්‍රදේශයේ උෂ්ණත්වය ඉහළ යාම නේද? සෙල්සියස් අංශක 24 වඩා ඉහළ යාම ඉදර කොටසේ වායුගෝලයේ සංවහන ධාරා ඇතිවීම සංවහන ධාරා කියලා ලිව්වද? ඊළඟ තිරස් දිශාවට හමන සුළඟ වැඩිවීම. තිරස් කියන්නේ පුතා මේ හරහා ඈ තිරස් වැඩිවීම හා සිරස් දෙසට නැමී ගමන් කිරීම අවම මට්ටමක ප්‍රගතිය. තිරස් කියලා ලියුවනේ ඉස්තරන්න. ඊළඟට හතරවෙනි කාරණේ අවපාතය වර්ධනය වන ස්ථානය සමකයට ආසන්න වීම. සමකය කියන එක දන්නවද ළමයි? පෘථිවියේ සමකය කියන එක අපි ලංකාවට කිව්වේ නේද? පෘථිවියේ හරිමැද කොටස තමයි සමකය කියන්නේ. ඒ නිසා මේ සාමාන්‍ය මේ වායු පීඩන අවපාතයේ පොඩ්ඩක් සමකයට ආසන්න වුණොත් මේ සුළුසුලම් තත්ත්වය වැඩි වෙනවා. සමහරව දන්න වැඩිපුරම ලංකාවට බලපාන සුළුසුලම් තත්ත්ව නිර්මාණය වෙන්නේ බෙන්ගාල බොක්කේ. ඒ බෙන්ගාල බොක්ක කොටස හරහා තමයි සමකය පිහිටන්නේ නිසා නේද? විශාල සාගර කලාපයකුත් තියෙනවා. ඒ වායු නිතරම රත් වෙලා හෙළ යාම නිසා පිටින් වායු වේගයෙන් ගලාගෙන ඉර තමයි සුළුසුලම් නිර්මාණය වෙන්නේ. බෙන්ගාල බොක්කේ පවතින තත්ත්වයක් එක්ක වායු තත්ත්වයක් එක්ක තමයි අපේ ලංකාවේ කාලගුණ තත්ත්වයන් වෙනස් වෙන්නේ. right ඊළඟට සාගරයේ මතු පිට සිට ඉහළට යන තෙක් වායුගෝලීය ආර්ද්‍රතාවයේ ඉහළ වීම. වායුගෝලීය ආර්ද්‍රතාවයේ ඉහළ වීම ඉහළ අගයක් ගන්නවා. කොච්චරද? 100ට 60ට වඩා වැඩි වීම. සාමාන්‍ය වායුගෝලීය අංශු ඔක්කොම 100ක් තියෙනවා නම් 100න් 60ක්ම ජල වාෂ්ප නම් ළමයි සාමාන්‍යයෙන් සුළුසුලම් තත්ත්වයට වීම ඉඩකඩ වැඩි. මේ තමයි ප්‍රධාන සාධක. right ඒ සාධක ටික ආපස්සට එකයි බලමු. එකක් තමයි විශාල සාගර ප්‍රදේශයක් තිබීම. ඒකට ඕනනම් තව දෙවෙනි කාරණා විදිහට ගන්න පුළුවන් ජලයේ උණුසුම්ව පැවතීම. ඊළාට වායුගෝලයේ සංවහන ධාරා ඇතිවීම. හරිද? තිරස් දිශාවට හමන සුළං වැඩිවීම. නේ? ඊටසේ අර පීඩන අවපාත පවතින තැන් අවපීඩනයක් පවතින ස්ථාන සමකයට ආසන්න වීම. සාගරයේ මතු පිට සිට ඉහළට ටිකක් අර ආර්ද්‍රතාවයේ වායුගෝලීය ජල වාෂ්ප ප්‍රමාණය ඉහළ අගයක් වීම කියන්නේ 160කට වඩා වැඩි වීම. තමයි මේ සුළුසුලඟක් ඇතිවීම ප්‍රධාන වශයෙන් බලපාන සාධක. right? මෙම සාධක සම්පූර්ණ විටදී සුළුසුලං හට ගන්නා නිසා පෘථිවියේ ඇතැම් සාගර ප්‍රදේශවල පමණක් ඒවා හට ගන්නවා. සුළුසුලං වර්ග කීපයක් තියෙනවා ළමයි. සුළුසුලං වර්ග කීපයක් තියෙනවා. මොනවද මේ සුළුසුලං වර්ග? ලියන්න සුළුසුලං වර්ග කීපයක් ඇත. එක නිවර්තන වාසුලි. නිවර්තන වාසුලි. නිවර්තන වාසුලි. වාසුලි. right? අනිත් එක තමයි ඒක පොඩ්ඩක් විස්තරයක් මම දීලා තිනවා. උතුරු හා දකුණු ආසියානු සාගරයේ ඇති වෙන සුළුසුලං. උතුරු සහ දකුණු. ඒ කියන්නේ සාමාන්‍ය උත්තර ද්‍රවයේ දක්ෂිණ ද්‍රවයේ ආසන්නයට වෙන්න හට ගන්නා සුළුසුලං වලට කියන්නේ නිවර්තන වාසුලි කියලා. ඊට පස්සේ උතුරු පැසිෆික් සාගරයේ ඇති වෙන සුළුසුලං වලට කියනවා ටයිෆෝන් කියලා. ටයිෆෝන්. ටයිෆෝන්. අනිත් වර්ගය තමයි උතුරු ඇට්ලාන්ටික් සාගරයේ හට ගන්නා සුළං වර්ගය තමයි හරිකේන්. ඒතර සුළුසුලං වර්ග තුනක් අපි නම් කරා. නිවර්තන වාසුලි, ඊට පස්සේ ටයිෆෝන් සහ හරිකේන්. ඉතින් අපි මේ නම් තුන පාවිච්චි කරන්න පුතා ඒවා ඇති වෙන ප්‍රදේශයේ අනුව. තේරෙනවද? ඒවා පවතින කොයි ප්‍රදේශයක කියන කනුව තමයි මේ වර්ග අපි වර්ග කරලා තියෙන්නේ. හරිද? right. අපි ඊට පස්සේ බලමු සුළුසුලංගක ව්‍යුහය ගැන කතා කරන්න. සුළුසුලංගක ව්‍යුහය. right? ලියන්න දීලා තියෙන මාතෘකාව නේද? එතකොට රූප ප්‍රසාරණ දාගෙන මම ඔයගොල්ලන්ට පේනවා සුළුසුලංගක ව්‍යුහය දක්වන රූප සටහන. මේ සුළුසුලංගේ මැද කොටසක් තියෙනවනේ. මැද කොටසක් අපි ඒකට කියනවා ළමයි සුළුසුලංගේ මේ කොටසට අපි කියන්නේ සම්පූර්ණ කොටස පෞරක් කියලා කියන්නේ. සම්පූර්ණ පෞරක්.
නේද? මොකද පොඩ්ඩක් ඩිස්ප්ලේ කරන්න. right. එතකොට මේ සම්පූර්ණ කොටස අපි කියන්නේ පවරක් කියලා කියන්නේ. මේක සාමාන්‍යයෙන් සුළුසලගේ මැද කොටස වේගෙන් කැරකෙනකොට ඒක නිකන් සිලින්ඩරාකාර බටයක් වගේ පවතිනවා. ඒ කොටසට අපි කියනවා වලා පවුරක් කියලා කියනවා. ඊට පස්සේ සුළුසලගේ මැද කොටසට කියන්න පුතා ළමයි අපි ඇස කියලා. සුළුසලගේ මැද කොටසට කියන්නේ මොකද්ද? ඇස කියලා කියනවා. ඊට සාමාන්‍යයෙන් මේ ඇසේ ඉඳලා මැද ඉඳලා කිලෝමීටර් 30ක් 60ක් වගේ ප්‍රදේශයකට මේ සුලිසුලං කලාපේ තියෙනවා. මෙතනලා කිලෝමීටර් 30ක් 60ක් වගේ කිලෝමීටර් 60ක් 30ක් වගේ ප්‍රමාණයකට මේ සුලිසුලුගේ මේ වලාපෞර විහිදලා තියෙනවා. තේරෙනවද? right. සාමාන්‍යයෙන් මෙහි ළමයි මේ වැසි රහිත කලාපය තමයි මේ ඇස කොටස. මේ මැද කොටස වහින්නේ නෑ. වැසි රහිත කලාපයක්. මේ අනිකුත් කලාපයට ළමයි වැසි ඇති වෙනවා. තේරෙනවනේ? එතකොට සාමාන්‍යයෙන් මේ අනික් කලාපෙට තද වර්ෂාව හට ගන්නවා. ඒතර මේ ප්‍රදේශයට අසු වෙන කොටස් වලට සිදුවන ඒ කියන්නේ පෘථිවියේ කොට මේ පවතින කලාපයන් වලට හානි සිද්ධ වෙනවා. හැබැයි මැද කොටසේ තියෙන ඒවට හානි සිද්ධ වෙන්නේ නැහැ. මැද මේ හිස් අවකාශයක් වගේ එකක් තමයි තියෙන්නේ. ඒ කොටසට එහෙම වර්ෂාවක්වත් මේ සුළං තත්ත්වයක්වත් නිරූපණය කරන්නේ නැහැ. පැහැදිලිද? right. අපි පොඩි විස්තරයක් ලියාගෙන යමු. ලියන්න මම නැවත පැහැදිලි කර දෙන්නම්. සුලිසුලගේ සුලියේ මැද කොටසේ වාතය කැරකවීමට අමතරව ඉහළ නැගීමක්ද සිදුවේ. මෙසේ වාතය ඉහළ නගින විට සිලින්ඩරාකාර වලාපෞරක් හටගන්නවා. සිලින්ඩරාකාර වලාපෞරක් හටගන්නවා. හරිද? සුලියේ මැද කොටස ඇස නම් වේ. සුලියේ මැද කොටස ඇස අයි ඇස නම්. සුලියේ මැද කොටස ඇස නම්. right. සුලියේ මැද කොටස ඇස නම් වේ. ඒ සුලිසුලගේ කේන්ද්‍රයේ සිට කිලෝමීටර් 30ක් 60ක් අතර ප්‍රදේශයක පැවතිය හැකියි. ඒ කියන්නේ ඇස කියන කොටස ඇස කියන කලාපය තමයි ඔය කිලෝමීටර් 30ක් පවුර 60ක් වගේ ප්‍රමාණයක් කියන්නේ. මයික් ඔෆ් කරන්න. කිලෝමීටර් 30ක් 60ක් වගේ ප්‍රමාණයක්. අද වර්ෂා මේ සද්ද දාන්නේ චාමික මයික් ඔෆ් කරගන්න. right. එතකොට මෙහි ඇස වැසි රහිත වලාකුළු වලින් තොර මද සුළං සහිත ප්‍රදේශයක සාමාන්‍ය තත්ත්වයක්. මද සුළං සහිත ප්‍රදේශයක. right. වැසි රහිත වලාකුළු වලින් තොර මද සුළං සහිත ප්‍රදේශයක. මොකද ඉස්තරට එන්නේ වැසි රහිත. චන්ද්‍රිකා තාරූප වලට මෙය කළු පාට වෘතයක් ලෙස දක්වන්න ලැබේ. මේ කොටස නිකන් කළු පාට වෘතයක් වගේ තමයි දකින්න ලැබෙන්නේ. ඇස වටා ඇති සිලින්ඩරාකාරව සකස් වූ වලාකුළු සමූහය ඇස වලාපෞර නම් වේ. ඇස වලාපෞර නම් වේ. ඇස වලාපෞර නම් වේ. අයි වෝඩ් කියලා අපි ඉංග්‍රීසියෙන් කියන්නේ. මේ ප්‍රදේශයේ තද වර්ෂාව හා ඉතා වේගවත් සුළං පවතී. තද වර්ෂාව හා ඉතා වේගවත් සුළං පවතී. right. වේගවත් සුළං පවතී. ඇස වලාපෞරෙන් පිටත සර්පිලාකාර වලාතීරු කීපයක් දක්නට ලැබේ. මෙම ප්‍රදේශවල තද වැසි හා වේගවත් සුළං පවතී. right.
ලෝකගෝලයේ සමකයට ආසන්න ප්‍රදේශයේ ලැබෙන අතිවිශාල සූර්ය තාප ශක්තිය ලෝක පුරා බෙදාහරින ප්‍රධාන කේන්ද්‍රය වන්නේ සුලිසුලන්ය. ඒ කියන්නේ ළමයි මේ සමකයේ ආසන්නයට ලැබෙන තාපය මේ වායුව මගින් තමයි ඔය සීත රටවලට රැගෙන යන්නේ. මේ වායු සංසරණයක් වුණේ නැත්තම් අර සීත රටවල සීත ස්වභාවය ගොඩක්ම වැඩි. තේරෙන්නේ? ඒකට මේ සමකාසන්නයේ තියෙන රත්තු වායුව මේ සුලිසුලන් හෝ විසියම් හෝ සුලං විශේෂයක් මගින් අර සීත ප්‍රදේශ වලට ගෙන යාම නිසා සීත ප්‍රදේශ වල පොඩි රස්නයක් කියන්නේ අර ජීවිත ජීවත් වෙන්න පුළුවන් තත්ත්වයක් උදා කළ දෙනවා. හරිද? එතකොට ලෝක පුරා බෙදාහරින තාප ශක්තිය ලෝක පුරා බෙදාහරින ප්‍රධාන යන්ත්‍රණය වන්නේ සුලිසුලන්ය. ඉන්දියානු පැසිෆික් හා ඇට්ලන්ටික් සාගරවල විටින් විට හටගන්නා සුලිසුලන් මගින් මිහි මත ශාඛා සත්ත්ව ජීවිතවලට අවශ්‍ය සාධක නිසි පරිදි ලැබේ. ඒ කියන්නේ ඔක්සිජන් වායුව අපි දෝක මේ සමහර වනාන්තර තියෙනවා. ඒ වනාන්තරවල විශාල වශයෙන් ඔක්සිජන් ඉපදෙනවා. හැබැයි ඒ වගේම වනාන්තර ගැති කාන්තාර ප්‍රදේශ තියෙනවා. ඒ කාන්තාර ප්‍රදේශ වලට අර ඔක්සිජන් සහිත වායුව රැගෙන ඉන්නේ මේ සුලිසුලන් මගින් තමයි අරන් සුළඟ නිර්මාණය වෙන්නේ. ඒක හිතකර පැත් දෙකක් තියෙනවා නේද? අපිට සුලිසුලඟක් කියන එක මහා හිතකර දෙයක් නාට මේ පෞද්ගල දවස්වල එනවා කියලා කට්ටිය සූදානම්ෙන් හිටියා නේද? ක්ලාස් එකම කරෙත් නෑ කට්ටිය නේද? එතකොට මේ ඒ සුලිසුලන් තත්ත්වය අපිට හිතකර පැත්තයි හිතකර පැත්තයි දෙපැත්තක් තියෙනවා. එසේ සුලිසුලඟ යහපත් ස්වභාවික ක්‍රියාවලියක් වුවද වර්තමානයේ වැඩි අවධානයක් යොමු වී ඇත්තේ හට ගන්නා විපත් පිළිබඳව. පැහැදිලි? දැන් මේ සුලිසුලඟක් මම නිකන් අදලා තියෙන්නේ. ඒත් මේ සුලිසුලඟේ මැද කොටසට අපි කිව්ව ළමයි ඇස කියලා. මේ ඇස කියන කොටස මංකුව කිලෝමීටර් 30 60ක් වගේ ප්‍රමාණයක්. හැබැයි මේක බැලු බැලමට පේන්නේ චන්ද්‍රිකාචාර පිළින් තද කළු වර්ණයක්. නමුත් මෙතන එහෙම වේගවත් සුළං හැමීමක් වර්ෂාපතනයක් පෙන්වුම් කරන්නේ නැහැ. හැබැයි මේ කලාපය කියන්නේ ඇස වලාපවුර කියන කොටස මේ කොටස. මේ කලාපයට අහු වෙනකොට ළමයි මේ කොටසේ විශාල සුලිසුලන් තත්ත්වයක් නිරූපණය වෙනවා. ඒතර මේ කොටසේ විශාල සුලිසුලන් තත්ත්වයක් නිරූපණය කරනවා මෙන්න මේ කොටස. නේද? මේ කොටස. මේ මැද මේ ඇස වලාපවුරට අහු වෙන කොටසේ සුලිසුලන් තත්ත්වයක් නිරූපණය කරන්නේ. ඊළඟ මේක කැරකි රටක් කරා එක පැත්තකට එනවා. යනකොට මේ කොටස අහු වෙච්ච ගමන් ඔන්න ඒ ප්‍රදේශයේ ඉන්න අයට ගෙවල් වලට මිනිසුන්ට ගස් වලට හානි වෙනවා. තේරුණාද? right. ඒතර මේ පැත්තේ විශාල හානි ගෙන දෙනවා. මොකද මේ කොටසට අහු වෙච්ච නිසා. ඇසට නෙවෙයි අහු වෙන්නේ. ටික වෙලා කරනකොට මේක මෙහාට මොකද ඊළඟට ඇස සෙට් වෙනවා මෙතෙන්. ඒතකොට ඔන්න ආපහු සුලිසුලන් නැති සාමාන්‍ය තත්ත්වයක් තියෙනවා. ඒ කියන්නේ ඒතකොට සුලිසුලන් ඉවරයි කියලා කට්ටිය හිතා ගන්නවා. ඒනකොට පුතා ආය පැය කිහිපයක් එක තියෙනවා. තිබිලා ආය වස්සරයක් මේ කොටස මෙතෙන් දෙනවා. මේ කොටස මෙතන ඉන්නේ මේ කැරකර ඉස්සරහට යනවනේ. හිතන්න මේක නිකන් අර උණුදු වඩයක් වගේ කියලා. මැද හිටින වඩයක් වගේ කියලා. ඒතර මේ වඩේ මේ කොටස මෙතෙන්ට අහු වෙනවා. ඊට පස්සේ වඩේ නැති කොටසක් අහු වෙනවා. මේ වඩේ එකක් උඩින් යනවා. ආය වඩේ අර තියෙන කොටස අහු වෙනවා. දැන් මේක මෙහෙම අරගෙන යනවා. එතකොට දැන් සමහර අය හිතනවා මේ කොටස අහු වුණාම සුළුසුළුගෙන් මේ ගස් මේ කැඩිලා යනවා. සමහරට වාහලේ ගැලලා යනවා. නේද? ඊවල ඒ වගේ හානි වෙනවා. ඊට පස්සේ දැන් ඒක ගිලා ඊට පස්සේ පොඩ්ඩක් නිශ්චල තත්ත්වයක් එනවා මේ කොටස මෙතනින් උඩින් යනකොට. ඒතර එනවා දැන් සුළුසුළුන් ඉවරයි කියලා. ඉවරයි කියලා මිනිස්සු එලි පහලට බහලා නැවත කලින් වගේ ඉන්න පටන් ගන්නකොටම ආයි කොටස මේ කොටස එනවනේ නේද? පැය කිහිපෙට පස්සේ මේ කොටස එනවා. එනකොට නැවත සුළඟ නැවත ඇතිවෙනවා. හැබැයි ඒ සුළුසුළුන් හමන්නේ ඉස්සෙල්ලා හමු පැත්තට නෙවෙයි නම. මේ කොටස යනකොට ඒ සුළුසුළුන් තිබ්බ පැත්තට නෙවෙයි දිශාව වෙනස් වෙලා ඒ සුළුඟ හමන්නේ. එතකොට සමහර වෙලට ගෙදරක එක වහලයක එක භාගයක් ගියා නම් ඉස්සෙල්ලා ඊට පස්සේ අනිත් භාගය හදනවා. තේරෙන්නේ නිසා සුළුසුළුඟක් ඉවරයි කියලා එළියට බහින්න හොඳ නැහැ. දැන් පහුගිය දවස්වල සුළුසුළුඟ විශාල සුළුසුළුඟක් එනවා කියලා කිව්වනේ. කට්ටි සූදානම්ෙන් හිටියා. ඉතින් ඒක මහා පරිමාණයෙන් ආවේ නැහැ. ආවනම් ඒක සම්පූර්ණයෙන් පහ වෙනකන් අපි එලි පාලයට බහින්න හොඳයි. පැහැදිලිද කියන එක? right. අපි යමු ඊළඟ මාතෘකාවට සුලිසුලන් අත්දැකීමක් කියලා මාතෘකාව ලියන්න. සුලිසුලන් අත්දැකීම.
තමයි සුළු සුළං අත්දැකීමක් මේ 2000 වර්ෂයේ තිබුණා. 2000 වර්ෂයේ සුළු සුළං අත්දැකීමක් අපේ ලංකාවට ලැබුණා. 2006 වර්ෂයේ දෙසැම්බර් 26 කියන්නේ හරියටම ඔය දෙසැම්බර් 26 හරි දරුණු. ඔය දන්නා සුනාමි ආවේ දෙසැම්බර් 26 නේද? ඒ කියන්නේ නත්තලට පහුවදා. તો මේ 2010 අවුරුද්දෙත් ඔය වගේම සිද්ධියක් කළා නිසා නත්තලට පහුවදා පොඩ්ඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ හැමෝම. නේද? ඔව් ඒ හැම එක යුගවල කාලවලදී ඒක වාර්තා වෙලා තියෙනවා. නත්තලට පහුවදා මොකක් හරි ඩැමේජ් එකක් වෙන අවස්ථා දක්වන්න ලැබිලා තියෙනවා. එතකොට මේ විනාශය වුණේ ලංකාවට බලපාපු සුළු සුළඟක් ගැන මේ කියන්නේ. අපි බලමු පොඩ්ඩක් කියවන්න ගිහිල්ලා ඒකේ විස්තර තියෙනවා පැහැදිලිව කියවන්න. මා සමග කියවන්න ඉස්තන් තිබුණොත් ඒක පුරව ගන්න. දිනය 2000 වර්ෂයේ දෙසැම්බර් 26 වෙනිදාය පෙරවරු 8ට පමණ. පෙරවරු 8 කියලා කියන්නේ සාමාන්‍ය ළමයි ක්ලාස් යන වෙලාව නේද? 8ට පමණ වන විට මුහුදු දෙසින් කළු වලාකුළු දිස්විය. මුහුදු දෙසින් කළු වලාකුළු දිස්විය. පැය භාගයක් ගතවන්නට පෙර වේගවත් සුළං නගරය හරහා හමා ගියේ. ඒ සමග ධාරානිපාත වර්ෂාවක් ඇද ඇලුණි. රයිට්? නිකන් දැක්කේ අපිට මේ වලාකුළු දැක්කේ අපි නිකන් මුහුදේ විතරයි. ඊට පස්සේ ධාරානිපාත වර්ෂාවක් හමාගෙන ආවා. නේද? ඒක වේගෙන් ගොඩවි ප්‍රදේශයක ආවා. ඇවිල්ලා වර්ෂාවදරණි ගොඩනැගිලි වල වහලය සුළඟේ පාවී ගියේ. ගස් ඉදිරි වැටිනි. විදුලිය ක්‍රියාවිරහිත විය. ඇයි විදුලි ක්‍රියාවිරහිත මේවත් පාවලා ගියාද විදුලිය? නේ ගස් කඩන් වැටිලා නේද? මේ විදුලි කණු මතට ගස් කඩන් වැටිලා ඒකෙන් තමයි මේ හානි සිද්ධ වුනේ. පැහැදිලිනේ? හරි. ටික වෙලාවකින් වර්ෂාව නැවතුනේ අතර සුළඟට අඩු වී ගියේ. අර මං කියපු වැඩේ ළම. මොකද මේ දැන් අර වලාකුලේ ඇස කියන කොටස තමයි දැන් ඊළාට යන්නේ මැද කොටස. එහෙත් නැවතත් කලින් ආකාරයෙන්ම වේගවත් සුළඟක් ප්‍රතිවිරුද්ධ දිශාවට හමා යන්නට විය. අනිත් පැත්තට සුළඟ ඊට පස්සේ හමන පටන් ගත්තා. වර්ෂාවද යලි ආරම්භ විය. මුලින් පැමිණි සැඩ සුළඟින් විනාශ නොවූ සමහර ගොඩනැගිලි දෙවැනි සුළඟින් විනාශ වී ගියේ. සිදු හානිය මෙහෙම තමයි. විපතට පත් වූ පවුල් සංඛ්‍යාව කීයද? 1,70,419. මං ඩිස්ප්ලේ කරන්න ඔබට ලියා ගන්න. එක්ලාස් 70,419. මුළුමනින්ම විනාශ වූ නිවාස සංඛ්‍යාව 57,273. 57,273. අර්ධ වශයෙන් හානි වූ නිවාස සංඛ්‍යාව 20,860යි. 20,860යි. විනාශ වූ වගා බිම් ප්‍රමාණය අක්කර 20,810යි. මරණ සංඛ්‍යාව 17යි. එච්චර මරුන්නේ නැහැ මිනිස්සු. රයිට්? ජාතික ආර්ථිකයට සිදු වූ පාඩුව ළමයි මිලියන 1,500. රුපියල් මිලියන 1,500. 1,500 නෙමෙයි මිලියන. හරි. ඒ ගොඩනැගිලි කඩන් වැටලා මිනිසුන්ට ආධාර දෙන්න වෙච්ච ඒවා සහ ඒ සිදුවෙච්ච ආර්ථික හානි. පැහැදිලිනේ? රයිට් මේ තමයි සුළු සුළඟක ස්වභාවය. ඔයගොල්ලන්ට දැන් සාමාන්‍යයෙන් තේරුම් ගන්න පුළුවන්. සුළු සුළඟ තුල ඊටා වේගවත් සුළං කැරකෙන අතරය සුලියද යම් වේගයකින් එක්තරා දිශාවකට ගමන් කරයි. එය සම්පූර්ණ සුළු සුළඟ බබර චක්‍රයක් වගේ එක් දිශාවකට ගමන් කරනවා. පැහැදිලිනේ? රයිට්. එක් දිශාවකින් තද සුළං හැමීමකින් පසුව නිශ්චල අවස්ථාවක් ඇති වේ. එසේ වන්නේ සුළි සුළඟේ ඇස. මතක තියාගන්න. සුළි සුළඟේ ඇස එම ස්ථානයේ පසු කර ගමන් කරන විටදීය. සුළියේ අනිකුත් භාගය ස්ථානයේ පසු කර යන විට කලින් ඇති වූ තද සුළඟ වැනිම සුළඟක් ප්‍රතිදිශාවට ඇති වේ. ප්‍රතිදිශාවට ඇති වේ.
right? ස්තනක් අනෙක් භාගය. සුළු සුළඟේ අනෙක් භාගය. ස්තනට සුළු සුළඟේ අනෙක් භාගය. හරි. දැන් ඔයාලට මේක තේරුණාද? මේ තමයි සුළු සුළඟ. මැද කොටස ඇස. මේ කොටස ඇස වලාපවුර. එතකොට මේක මම කිව්වා නිකන් අර ඔයගොල්ලෝ කන උණුදු වඩේක් වගේ එකක්. මේක කැරක් කැරක එක පැත්තට ගලාගෙන යනවා. එක පැත්තට ගමන් කරනවා මේක. සුළුදී. මේ සුළුයි ගමන් කරනකොට මේ කොටසට අහු වෙනකොටම හානි වෙනවා. ආයි නිශ්චල තත්ත්වයක් වෙනවා. ආයි මේ කොටස අහු වෙනකොට ළමයිද මේක මේ යනකොට නේද? ආයිමත් සුළුසුලන් තත්ත්වයක් නිරූපණය කරනවා. නිසා ඒකේ ස්වභාවය සුළුසුලන්ගේ ස්වභාවය අපි දැනන් හිටියොත් හරි. මේ කොටස ළමයි සාමාන්‍යයෙන් මේ කිලෝමීටර 30ක් 60ක් අතර ප්‍රමාණයක් විශාල කිලෝමීටර ප්‍රමාණයක් තියෙනවා. එතකොට ගොඩ කාලයක් පැයක් විතර යනවා ළමයි සුළුසුලක නැතිලා ගිහලා ආයෙත් ආයෙ එනවා නේද? හරි. ඒක මතක තියාගන්න. ඒක වෙන්නේ ඇයිද කියලා. හරි. අපි බලමු ශ්‍රී ලංකාවට බලපෑ සුළුසුලන් කීපයක් පහත තොරතුරු තියෙනවා. කියවන්න බලන්න පිට තොරතුරු ටික. 1964 දෙසැම්බර් 22 ත්‍රිකුණාමලය සිදු මරණ සංඛ්‍යාව 18 වැඩි. හරිද? ඒකත් දෙසැම්බර් මාසේ 26ට කිට්ටුයිනේ. 26ට කිට්ටු. ඊළඟ මේ නොවැම්බර් දෙසැම්බර් තමයි ගොඩාක් දුරට ළමයි මේ සුළුසුලන් එන්නේ. මේ අපි යන්නේ දෙසැම්බර්නේ. නේද? ඒක තමයි දැන් මේ ආවනේ මේ දෙසැම්බර් සුළුසුලන්කට අපි පොඩි බලාපොරොත්තුවක් තිබුණානේ. නොවැම්බර් දෙසැම්බර් තමයි ගොඩක් දුරට ජනවාරියෙන් බලන්න දෙයක් නැහැ සුළුසුලන් තත්ත නැහැ. ඊළඟ 1978 නොවැම්බර් 22 මඩකලපුව ආශ්‍රිතව තමයි විසුසුලඟක් ඇති වූයේ සිදු මරණ සංඛ්‍යාව 915. ඊට පස්සේ 1992 නොවැම්බර් 12 පොතුවිල් ප්‍රදේශයට බලපෑවා. හැබැයි ඒක මැරුන්නේ නැහැ. 4යි. ඒ කියන්නේ එන්නේ සංඛ්‍යාව අඩු වෙන්න හේතුව තමයි මිනිස්සු දැනුවත් වෙලා 1000කට වඩා මැරුණානේ. පොඩ්ඩක් දැනුවත් වෙලා මේ රේඩියෝයෙන් ටීවී එකෙන් උපදෙස් ලබා දෙනකොට ඒ අනුව කටයුතු කිරීමේ මිනිස්සු මරණ සංඛ්‍යාව අඩු කරගන්න පුළුවන් කියලා ලැබුණා. 1992 කිව්වනේ 2006 දෙසැම්බර් 26 ත්‍රිකුණාමලය ආශ්‍රිතව ආවේ 17යි මරණ. 2008 ආවා නොවැම්බර් 25 නැගෙනහිර වෙරළ තීරයට ආවේ 15 දෙනයි මිය ගියේ. හානි වුණා. 2016 මේ 15 ආවා නැගෙනහිර වෙරළ තීරයට ආවේ 101ක් මරණ. right? ඒ වගේම සාමාන්‍යයෙන් ඉහත වගුවට අනුව ශ්‍රී ලංකාවට බලපෑ සුළුසුලන් වැඩියෙන්ම හටගත් මාස මොනවාද? කියන්න බලන්න. මොන මාසවලද වැඩිපුරම සුළුසුලන් හටගත්තේ? මාස අහන්න. දෙසැම්බර්, නොවැම්බර්, දෙසැම්බර්. වැඩිපුරම සුළුසුලන් ඇති වෙන මාස දෙක නොවැම්බර්, දෙසැම්බර්. හරිනේ? ඊළඟට ශ්‍රී ලංකාවට සුළුසුලන් වැඩිපුරම ඇතුළු වී ඇත්තේ කිනම් ප්‍රදේශවලින්? කොයි පැත්තෙන්ද ළමයි? ගොඩක් දුරට නැගෙනහිර පැත්තෙන් තමයි එන්නේ. නැගෙනහිර වෙරළ තීරය. නැගෙනහිර. ඇයි ඒ නැගෙනහිර පැත්තට වගේ වෙන්නේ එන්නේ? ඒ පැත්තට විශාල මුහුදු බෙන්ගාල් බොක්කෙම තියෙන පැත්තට සහ විශාල මුහුදු තීරයක් ඒ පැත්තෙන් තමයි වාර්තා වෙන්නේ. පැහැදිලිනේ? right. අපි යමු හතරවෙනි පිටුවට. මොහොමෙන් හතරවෙනි පිටුවට. දැන් සුළුසුලන්ගේ ස්වභාවය පෙන්වන රුපසටහනක් මම තියෙනවා. මම අර කිව්වේ බෝතලයක් අරන් ඒක කරන් බලන්න කියලා නේද? right. 1978 දිලියන් ඉස්තනට 1978 සුළුසුලගෙන් සිදු මරණ සංඛ්‍යාව 915ක් විය. 1978 915. නමුත් තාක්ෂණයේ දියුණුව හේතුවෙන් කලින් තොරතුරු හැඟවීම් කළ හැකි වූ බැවින් ඉන්පසු හටගත් සුළුසුලන් වලදී මරණ සංඛ්‍යාව අඩු කරගත හැකි වේ. ඔයාලට අර chart එක දිහා බලුවම පේනවා 64 1000කට වැඩි මැරුණා. 78 වෙනකොට 915කට අඩු කරගන්න පුළුවන් වුණා. හැබැයි එතනින් පස්සේ සාමාන්‍යයෙන් 100ට වඩා අඩු සංඛ්‍යාවක් තමයි මැරලා තියෙන්නේ. හරිද? හරි. ශ්‍රී ලංකාවට බලපෑ වාසුලි බොහෝමයක් හටගන්නේ බෙන්ගාල බොක්කේ. බෙන්ගාල බොක්කේ.
කාල ගුණ විද්‍යා දෙපාර්තමාන්තයේ දුරකථන අංකයේ ළමයි අපිට වැදගත්යි මොන හරි තොරතුරක් ඕන දැනගන්න අවශ්‍ය වුණොත් මම ඒක ඩිස්ප්ලේ කරන්න ලියා ගන්න කාල ගුණ දෙපාර්තමේන්තුවේ අංකය 0.112 686යි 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 686 ඊළඟ සුලිසුලංගකදී වාතයේ චලන ආකාරය ඉහළින් දී ඇති බෝතලේ චලනය වන ආකාරය අනුව ඔබට වටහා ගත හැකිද? ඔයගලන්ට මේ බෝතල් දෙකක් ළමයි මෙහෙම අරගෙන එකට වතුර පුරවලා මේ දෙක මුණින් මුණ ගහලා මෙහෙම ගහලා අතහැරියාම මේකේ වතුර කරගෙන ආකාරය බලා ගන්න පුළුවන්. ඒ කරගෙන විදිහ තමයි සුලියක් නිර්මාණය වෙන්නේ කියලා කියන්නේ. පැහැදිලි සුලිසුලංගක් නිර්මාණය වෙන ආකාරය මේ කියන්නේ. හරි. එවනම් අපිට දැන් සුලිසුලංග කියන මාතෘකාව උතනින් අවසానයි. අපි ඊට පස්සේ යන්න වෙන ළමයි භූමිකම්පා ගැන කතා කරනවා. භූමිකම්පා ගැන කතා කරන්න යනවා. රයිට් සුලිසුලංග කියන අවසාන. රයිට් කට්ටිය නිදිද දන්නේ. තවනේ නිදිද ඉන්නවනේ කැම් ටික ඔන් කරන්න පොඩ්ඩක් නිදිමත ඇරෙන්න හරි යාළු ටික පේන්න හරි පස්සේ ඉන්නවා නේද මනෝජ් නිල්මා තාරුක් නිකන් මේ හරි හොඳයි දැන් අපි මේ දක්වා කතා කරා මොනවා ගැන කතා කරේ සුලිසුලම් පිළිබඳව අපි ඊට පස්සේ ස්වභාවික ආපදාව තමයි පුතේ භූමිකම්පා ගැන කතා කරන්න යන්නේ ලියන මාතෘකාව ලියන තියෙන්නේ භූමිකම්පා කියලා ලියලා තියෙනවා right භූමිකම්පාවක් ඇති වෙන්න හේතුව මොකක්ද චුට්ටක් බලමු අපි දැන් පෘථිවියේ ස්වභාවය ගැන අපි පුංචි පන්තිලේ ඉගෙන ගන්නවා පෘථිවිය කොයි වගේද කියලා මේක නිකන් මේ පෘථිවි තැටි ද්‍රවයක් මත පාවෙමින් තියෙන්නේ නේ මම කෝඩ් එක අඳින්න චුට්ටක් බලන්න පෘථිවියේ ප්‍රධාන ස්තර තුනක් තියෙනවානේ මැද කොටස අපි කියන්නේ මොකද්ද පෘථිවියේ මැද කොටස කියන්නේ හරය කියලා හරි එහෙනම් ගණිතය ක්‍රමයට අනිත් අයගේ වස්තුවලින් ඉඳස් තිනස ලාවය කියලා නේද? හරි. ඊළඟ හරය මැද කොටස ඉඳස් තින මොකද්ද? ප්‍රාවරය ඊළඟ මොකද්ද? කබුල. මේ ස්ථතින්දී ත්‍රය මේ හරය කියන කොටසේ ඇතුළත හරය හා පිටත හරය කියන කොටස් දෙකක් තියෙනවා. ඇතුළත හරය ළමයි ඝනයි ගොඩක් ඝන විභාග. පිටත හරය ද්‍රව ස්වභාවයක් තියෙනවා. ද්‍රව ස්වභාවයක් පිළිබඳව. ප්‍රාවරණයත් ළමයි කලාප දෙකක් බෙදන්න පුළුවන්. මේකේ පිටත හරය මේ ප්‍රාවරය පිටත ප්‍රාවරය ඝන ස්වභාවයක් තමයි. පිටත ප්‍රාවරය. ඇතුළත ප්‍රාවරය ද්‍රව ස්වභාවයක් තමයි ඝන ද්‍රව ස්වභාවය. ඉතින් කබලත් ඝන ස්වභාවයක් තමයි තියෙන්නේ. ඔය පේනවා මැද කොටස ඝනයි ඊළඟ ද්‍රවයි ඊළඟ ඝන ස්වභාවයක් තියෙනවා. තේරෙනවද? right මේක හරියට නිකන් අපි ගත්තොත් බිත්තරයක් කරගෙන බිත්තරේ කහ මැදේ විතරක් ඝන වෙලා භාගයට තැම්පිච්ච බිත්තරයක්. දැන් භාගයට තැම්පුණු බිත්තරයක ළමයි පිටතම කට්ට තියෙනවනේ. බිත්තරේ කටුව ඒක තමයි කබල. ඊට පස්සේ ඒ කටුවට ඇලිච්ච කොටස ටිකක් සමහරට තැම්බිලා තියෙනවා. පිටර කටුවත් එක්කම ගැලවෙලා යනවා.
කොටසක් තියෙනවා ඒ කොටස තැම්බිලා තියෙනවා. ඒක ගන්න වෙලා. නේද? ඊට ඇතුල් කලාපේ ළමයි ඊට පස්සේ ඔන්න half boy කියන්නේ ද්‍රව තත්ත්වයේ තියෙනවා. මැද කහ මදේ ආපෝසරයක් ගන්න වෙලා තියෙනවා වගේ ස්වභාවයක් තමයි තියෙන්නේ. ඊට පස්සේ ඔන්න විතරේ පොඩ්ඩක් තනින් තනින් පුපුරවන්න ගහන්න. ගැහුවාම තනින් තනින් පිපුරුවාම ඕන මේක තෙරපුවොත් ළමයි අර විතර කටු චලනය වෙන්න පටන් ගන්නවා. කොටස් චලනය. අන්න ඒක ආකාරය තමයි කැටි චලනය වෙන්නේ. දැන් අපි ගත්තොත් පෘථුවිය මේ හරියෙන් පැලිලා. මෙතනින් පුපුරලා. මෙතනින් පුපුරලා. මෙතනින් පුපුරලා මෙතනින් පුපුරලා. දැන් එතකොට මේක ඇතුළේ ළමයි සාමාන්‍යයෙන් ලාවා මැග්මා අධික උෂ්ණත්වයේ තියෙනවා. ඒ උෂ්ණත්වය තියෙනකොට මේක ඇතුළේ ලාවා පුපුරනවා. අර මේක අර ගෙදර හදන කොල්ලු මාළුවක් කැලියක් වගේ නැත්තම් දොදොල් හදනවා. උදාහරණයක් රත් වෙනකොට වායු මුළු වගේ උඩ එන්න පුපුරනවානේ. ඒ ක්‍රමයට මේක ඇතුළේ පුපුරනවා ළමයි. භූමි කම්පා ඇති වෙනවා. තේරෙනවද? එතකොට මේ පිපිරීම නිසා මෙය මත තියෙන මේ කැටි හැලෙන්න පටන් ගන්නවා. මේ ද්‍රවය මත මේ පෘථිවි ඝන කලාපේ තනින් තනින් පුපුරලා කැටි ආකාරයෙන් තමයි තියෙන්නේ. මේ කැටි හැලෙන්න පටන් ගන්නවා. මේවට තමයි අපි කියන්නේ භූමි කම්පා කියලා කියන්නේ. ඉතින් භූමි කම්පා වුණාම අභ්‍යන්තර තරංග තියෙනවා භූමි කම්පාවක. ඒ වගේදී අපිට හානි නැහැ. හැබැයි මතු පිටින් එන තරංග. ඒ කියන්නේ පොළොව මතු පිටින් මේ භූමි කම්පාව නිසා පොළොව හෙලෙන්න පටන් ගන්නවා. එතකොට ළමයි ගොඩනැගිලි කඩන් වටනවා, ගස් කඩන් වටනවා නේද? මිනිස්සුන්ට ශාක වලට සත්තුන්ට විශාල ලෙස හානි වෙනවා. ඒක තමයි භූමි කම්පාවලේ තියෙන ප්‍රබලම බලය. ඒ වගේම මේ පැලුම් තියෙන ස්ථාන වලින් ළමයි සමහර ලාවා හා මැග්මා මතු පිටට එන આવොත් මේ ඇතුලේ තියෙන මේ දියර තත්ත්වයේ තියෙන ඝන අධික උෂ්ණත්වයක් සහිත ද්‍රව આવොත් අපිට කියන ලාවා මැග්මා වලට ගිනි කඳු පිපිරීම කියලා කියනවා. ඒ වගේලා පරිසර නිදර්ශන ගිනි කඳු පිපිරීම කියලා කියනවා. එතකොට මේ පැලිච්ච තැන් පෘථුවියේ පැලිච්ච ස්ථාන තමයි උනට අනිත් සිටිය මේ දාලා තියෙන්නේ. පස්වෙනි පිටුවේ සිටියමක් දාලා තියෙනවද? ඒකේ තද ඉරි වගේ ගහලා තියෙනවද කොළ පාටින්? ඒ පස්වෙනි පිටුවේ උතරේ තද ඉරි වලින් පෙන්නලා තියෙන්නේ සිටිය මේ ඔය පෘථුවියේ තැටි පැලිච්ච තැන්. අරගම් බිත්තරයක් පිපුරුවා වගේ. අන්න ඔය තැටි මායිම් වලින් තමයි ළමයි ලාවා මැග්මා උඩට එනවා එන්නේ. ඒ තැන් වල තමයි ගිනි කඳු පුපුරන්නේ. ගිනි කඳු වෙන්නේ. තේරෙනවද? right. එතකොට මේ ඔය ලාවා සමහර පෘථිවියේ මතු පිටට ආසන්නයට එනකන් එනවා. ඒ ඇවිල්ලා ඒ උඩට මෙන්නේ නැතුව නතර වෙච්ච තැන් වලින් ආශ්‍රිතව උපදින දිය උල්පත් උෂ්ණ අධිකයි. ඒවා තමයි ඔය අපි උණු දිය උල්පත් කියලා කියන්නේ. අපි දන්නවා මහාවයේ පැත්තේ නේද උණු දිය උල්පත් තියෙනවා. ඒ තමයි ලාවා ආසන්නයේ ඉඳලා එන ජල උල්පත් තමයි ඒ උණු දිය උල්පත් කියලා කියන්නේ. right. එහෙනම් අපි පැහැදිලි කරන්න යමු භූමිකම්පා පිළිබඳව. right. මාතෘකාවලිය තියෙන්නේ අපි සටහන් සම්පූර්ණ වෙනවා. යන භූමිකම්පාවක් කියනෝ පොළවේ ඇතිවන කම්පනයක් වැනි ප්‍රබලතාවයෙන් අඩු භූමිකම්පා භූ චලන යනුවෙන් හඳුන්වනවා. ප්‍රබලතාවයෙන් අඩු භූමිකම්පා භූ චලන යනුවෙන් හඳුන්වනවා. භූමිකම්පා සහ භූ චලන ඇතිවීමට හේතු වන්නේ පෘථිවි කබලෙහි ඇති ගබඩා වී ඇති ශක්තිය නිදහස් වීමයි. විස්තරන ශක්තිය නිදහස් වීමයි. භූමිකම්පා හේතුවෙන් පොළවේ මතුපිට ඇති මිනිසාගේ නිර්මාණ වලට විශාල ලෙස හානි සිදු වෙනවා. මිනිසාගේ නිර්මාණ මොනවද? තමයි කොට නැගිලි නේද? මන්මාවත් වගේ දේවල්. දැන් කට්ටිය නිදි වෙන්න ඕනේ මම හිතන්නේ. කොහොමද මයික් මේ කැම් එක ඔෆ් කරගෙන ඉන්නේ. ඉගෙන නිදියා පසුදිනන්නේ ඇරලා ඉන්නවා. මනුජය මේ හරි ඉන්නෝනේ. මනුජය කාන්සිපුරේ දිග ඇරලා කියලා. අවිස්කත් ඉන්නවා රයිට්. විම්පිත් ඉන්නවා. චාතුර්යනින්දි නිල්මානින්දි ආරෝගනින්දි චාමිකනිදී මවිෂ්නිදී හරි
නිදා ගන්න තමයි මේ මයික් ඔෆ් කර මේ කැමරා ඔෆ් කරගෙන ඉන්නේ නේද? හරි. පේන්නේ ඉන්න ඔයගොල්ලෝ. නේද? එතකොට අපිට කම්මැලි නේ. නැත්තම් අපි දන්නේ නිදි කියලා ඔයගොල්ලෝ. හරි. දැන් එහෙනම් මෙන්න මේ පෘථිවි දිහා පොඩක් බලන්න මේ පින්තූරය දිහා. ඒක ළමයි දාලා දෙනවා කබොලයි ප්‍රාවරයයි පිටත හරයයි ඇතුළත හරයයි කියලා. හරේ කොටස් දෙකයි මොකද්ද? ඇතුළත හරයයි පිටත හරයයි. ඔය තද රතු පාට කොටස ඝන, කහ පාට කොටස ද්‍රව, ප්‍රාවරණයේ ළමයි ඇතුළට වෙන්න ද්‍රව කලාපයක් තමයි තියෙන්නේ. පැහැදිලි? right. එතකොට කියවන යමු මුලදලා පළවෙනි තර දෙක අවසන් කරානේ. තුන්වෙනි තරවත් ඉවර කරා හතරවෙනි තරව. පෘථිවි අභ්‍යන්තරයේ ප්‍රධාන ස්තර තුනකින් යුක්ත වේ. මොනවද මේ ස්තර තුන? කබොල එක කබොල. දෙක මොකක්ද? ප්‍රාවරණය. ප්‍රාවරණය. පුතා ප්‍රාවරණයේ කොටස් දෙකක් තියෙනවා. ඉහළ ප්‍රාවරණයයි පහළ ප්‍රාවරණය කියලා. ඊට පස්සේ හරය කොටස් දෙකයි පිටත හරයයි ඇතුළත හරයයි. ඒ අනුව අපි රූපසටහන නම් කරමු. A කියන්නේ මොකද්ද? කබොල. A නම් කරන්න කබොල. ටියුට් එක රූපසටහන නම් කරන්න. B කියන්නේ මොකද්ද? ඉහළ ප්‍රාවරය. ඉහළ ප්‍රාවරය. එතකොට C කියන්නේ මොකද්ද? පහළ ප්‍රාවරය. පහළ ප්‍රාවරය. දැන් ඔයගොල්ලෝ මෙහෙම කරන්න තමයි පෑනක් අරගෙන කියන්නම් මෙන්න මෙතනින් පොඩි කඩිරක් ගහන්න. ඔයාලට කඩිරක් ගහන්න කිව්වේ මෙන්න මෙතනින් ප්‍රාවරණේ කොටස් දෙක ළමයි වෙන් කරන්න. පේනවද ඔයාලට කඩිරක් ගහන්න? ඉහළ ප්‍රාවරය පහළ ප්‍රාවරය. මොනම ප්‍රාවරයේ කොටස් දෙක. හරි? ඉහළ ප්‍රාවරය පහළ ප්‍රාවරය. හරයත් ළමයි කොටස් දෙකයි. පිටත හරය ඇතුළත හරයයි. ඒක නම් පැහැදිලිව තියෙනවනේ. නේද? මෙතෙල්ලා මෙතන යනකම් පිටත හරය. ඒක මුල් කරන්න දෙයක් නැහැ. මේ තමයි ඇතුළත හරය. හරේ කලාප දෙක හරි ප්‍රාවරයේ කලාප දෙක පෙන්නලා නැහැ හරියට. right. එතකොට ප්‍රාවරණේ ඉහළ පහළ ප්‍රාවරණේ ඉහළ ප්‍රාවරණය පැහැදිලි නේද ඒගොල්ලන් කඩේට ගෙවුවට පස්සේ. හා. ඊළාට හරේ කොටස් දෙක ළමයි D කියන්නේ පිටත හරය. පිටත හරය නම් කරාද D? E කියන්නේ ඇතුළත හරය. දැන් පැහැදිලිනේ. ඔකේ ද්‍රව තියෙන්නේ කොයි කොටසද පුතා? මැද හැර මැද ඇතුළත හරය හැර ඒ වගේම පිටත ප්‍රාවරය හැර අනෙක් කොටස ද්‍රව තත්ත්වයේ තියෙනවා. right. කියවනම සටහන. සටහන කියවන්න. පෘථිවියේ මතු පිට ස්තරය වන කබොල එකිනෙක සාපේක්ෂව චලනය වන භූත ඇටි නම් වූ කොටස් ගණනාවකින් යුක්ත බවට සාක්ෂි ලැබී ඇත. පෘථිවි කබොල විශාල භූත ඇටි කීපයකින් යුක්ත වේ. පෘථිවි කබොල සෑදී ඇති භූත ඇටි එකිනෙක සාපේක්ෂව චලනය වේ. අනිත් පැත්තේ පින්තූරයක් දාලා දෙනවා චුට්ටක් බලමු. මැප් එකක් දාලා දෙනවා ඔයගලන්ට. මේ මැප් එකේ පෙන්නලා තියෙන පුතා තද ඉරි වලින් පෙන්නලා තියෙන්නේ ඔය භූමිකම්පාවක් සිදුවන තැන. නේද? අය අපි තු නේ
කාර්යයක් ඉන්න උදේ පස්සේ පිටුව මිසින් වෙලා ඒක පිටව හොයාගන්න බැහැ. පස්සේ පිටුවේ සිතියමක් තියෙනවා චුට්ටක් බලන්න. සිතියමේ තැටි නම් කරලා තියෙන එක නම් වලින්. ඒ තැටි ටික පොඩ්ඩක් බලන්න මොනවද කියවලා පොඩ්ඩක් යුරේසියන් තැටිය. කියවලා බලන්න. මොනවද තියෙන තැටි කියලා? එහෙම එකක් නැහැ සර්. නැද්ද? 6 වෙනි පිටුවේ තියෙන සර්. 6 වෙනි ඔව් පිටුවේ සර් තියෙන. 6 වෙනි පිටුවේ සීන් සර්. පස්වෙනි පිටුවේ පස්වෙනි පිටුවේ. පස්වෙනි පිටුවේ නැද්ද සිතියමක්? 6 වෙනි පිටුවේ තියෙන සර්. නෑ සර්. සහ 6. ඕකේ ළමයි පිටු වරද්දලා ගහලා දිනවා මට පෙනී යන හැටියට. ඔය ටියුට් එක ළමයි හදා ගන්න වෙනවා ඔය පිටුව ගලවලා. ඔය ස්ටෙප් එක තියෙන විදිය වැරද්ද තියෙන පුතා. මැද පිටුව මේ ගලවන්න. මැද පිටුව ගලවලා අනිත් පැත්ත දාලා ස්ටෙප් එකට ගන්න. තේරුණාද කීපේ? මැද පිටුව ගලවලා දැන් හරිද බලන්න පොඩ්ඩක්. බලන්න. මොකද කියන්නේ ඕනේ? හරිද පුතා හරිනම් කියන්න මට. හරිද බලන්න. මෙන්න මේක තමයි පස්වෙනි පිටුවට එන්න ඕනේ. ඔයගොල්ලෝගේ නැත්තම් මට කියන්න. මයික් එක ඔන් කරලා කියන්නකෝ. නෑ සර්. ඈ? නෑ නෑ. නෑ නෑ සර්. නෑ සර්. දැන් ඔයාලා මැද පිටුව ගැලවුවද මට පෙන්වන්න හැමෝම මැද පිටුව. මෙහෙමනේ මැද පිටුව තියෙන්නේ. පෙන්වන්න මට. කො කැම් ඔන් කරන්නකෝ මම මේ කට් කරලා නිකන් ඉන්නව නැත්තම්. ඔය ඔෆ් කරන්න පුළුවන්ද කරන්න? හරි ඔය මැද පිටුවනේ. right. ඕක ගලවන්න කියලා කියන්නේ. මේ තියෙන්නේ මම ගලවන්න. ගැලෙවුවා. ඊට පස්සේ ඕක අනිත් පැත්ත හරලා මෙහෙම තියන්න. පිටු තේරෙන්නේ එතකොට එන්න ඕනේ මැද පිටුවට මෙන්න මේ පිටුව.
එතකොට සිතියමක් එනව නේද පිටු අංක 5ට. ඔය ටියුටි එක පෑනින් වගේ ලියලා නැද්ද මේ පැන්සලින් වගේ ලියලා එහෙම ඉරක් නැද්ද 5 කියලා අංකේ. තියෙනව නේද? තියනවා සර්. දැන් හරි නේද? හරි සර්. හරි සර්. ඔක තමයි කරගන්න කිව්වේ. ඔයගොල්ලෝ මේ අර කැම් එක ඔෆ් කරගෙන ඉන්නවා මම මොනවා කරනවද කියලා දෙන්න දන්නේ නැහැ. සමහර අය මම මේ ඩිස්කනෙක්ට් කරලා දානවා. හරිනේ? දැන් මෙන්න මේ පිටුවට එන්න. රයිට්. ඔය ඔයගලන්ගේ මේ ප්‍රස්ථාරය ඇදලා තියෙන මේ සෝරි මැප් එකක් ඇදලා තියෙන්නේ ලෝක සිතියම. ඒ සිතියම ඇදපු එකට එන්න. ඒක තමයි ඔයගලන්ගේ පස්වෙනි පිටුව. ඒ පිටුව හරියට හදාගන්න. ඔය කොලේ මැද කොලේ දෙපැත්ත මාර්ක් කරලා දාලා ඇති ඒක. හරි? දැන් ගැටලොක් වෙන්න විදියක් නැහැ මම කියලා දුන්නා. දැන් චුට්ටක් බලන්න එකේ ප්‍රස්ථාරය පින්තූරයේ ඒක ළමා ඔයගොල්ලන්ට දැන් නැද්ද මම කියපු තැටිය යුරේසියානු තැටිය තියෙනව නේද? තියෙනවා සර්. ඔව් දැන් තියෙනවා. තියෙනවා සර්. ඊළඟට මේකේ තියෙනවද කොස්කෝ මේ කෝකස් තැටිය? කෝකස් තැටිය තියෙනවා සර්. ඔව්. ඒතර මේ සමකය තමයි මේ චුට්ටි ඉරක් තියෙනවා ඔයගොල්ලෝ පේනවනේ. ඒ ඉර තමයි සමකයනේ. ඒතර සමකය අපේ ශ්‍රී ලංකාව හොයාගත්තද ඔයගොල්ලෝ? ලංකාව නැද්ද මේක? මේ තියෙන්නේ ඉන්දියානු තැටි. මේක ඕස්ට්‍රේලියානු. මේක අප්‍රිකාව. මේක ඇමරිකාව. මේක ආපහු ඕස්ට්‍රේලියාව නේද? රයිට්. එතන ඔය දාලා තියෙන ළමයි මේ තද පාටින් දක්වලා තියෙන්නේ බූත් ඇටි මායින් තමයි දක්වලා තියෙන්නේ. ඒ ආශ්‍රිතව තමයි ගිනි කඳු පිපිරීම වගේ දේවල් සිද්ධ වෙන්නේ right? දැන් අපි යමු පහළ සටහන කරන මාතෘකාව ලියන්න බූත් ඇටි චලන සිදුවන ආකාරය. බූත් ඇටි චලන සිදුවන ආකාරය. අපේ මේ ශ්‍රී ලංකාව හොයාගත්තේ නැහැ ඔයගොල්ලෝ නේ. ශ්‍රී ලංකාව තියෙන ළමයි මෙතන මේ ඉන්දියානු තියෙන ඉන්දියානු තැටිය තියෙන මෙතන ශ්‍රී ලංකාව තියෙන පේනවද ඔයගොල්ලෝ? මේ තියෙන්නේ. මෙතන ඉන්දියානු තැටිය කියලා එකක් තියෙනව නේද ළමයි? ඒ ඉන්දියානු තැටිය මෙන්න මේ හරිය තියෙනව නේද? මෙතන තමයි ශ්‍රී ලංකාව තියෙන්න ඕන. ඒක පේන්නේ නැහැ මේ තැටිය කියන අකුරෙන් වචනෙන් වැහිලා තියෙන්නේ. ශ්‍රී ලංකාවේ හරිය තියෙන්නේ. ඒතර ශ්‍රී ලංකාව අයිති වෙන්නේ මොන තැටියද? ඉන්දියානු තැටියට අයිති වෙන්නේ. පැහැදිලිනේ? ඊළඟට බූත් ඇටි සිදුවන චලන සිදුවන ආකාර ළමයි බූත් ඇටි චලන සිදුවන ආකාර කීපයක් තියෙනවා. රයිට්? එකක් තමයි අපසරණ තැටි මායිම්. අපසරණ කියන්නේ අර බූත් ඇටි දෙකක් සවි වෙන ස්ථානයේ මෙන්න ඈත් වෙනවා. ඈත් වෙනවට කියන අපි අපසරණ වෙනවා කියලා. අපසරණ තැටි මායිම් තියෙනවා. ඊළඟට අபிසරණ තැටි මායිම් කියලා කියන ළමයි එකක් යට කරලා එකක් මෙහෙම යනවා. එකක් උනේ එකක් කොහොම යනවද අபிසරණ තැටි මායිමක් කියලා. තව එකක් තමයි තීර්යක් තැටි මායිම් කියනවා. ඒ තැටි මායිම් මෙහා මෙහා යනවා. ඒතර මෙතන අර නිකන් ඩාන්ස් තුන් වර්ගයක් වගේ නේද? එක වර්ගයක් මොකක්ද? මෙහෙම. මම කලිමුත් කියලා දෙන්නම් ඔයාලට. මේක තමයි එක. ඈත් වෙලා ළමයි අපසරණ තැටි මායිම.
අද අභිසරණ තැටිමායම කියන්නේ එකක් උඩින් එකක් යනවා. එකක් උඩින් එකක් යනවා. ඒකට අභිසරණ තැටිමායම තීර්යක් තැටිමායම කියන්නේ එහාට මෙහාට චලනය කොට අපි කියන එකට තීර්යක් තැටිමායමක් කියලා. මේක මම හිතන්නේ 8 වසරේදී අපි කතා කරා වගේ මතකයක් තියෙනවා මට. රයිට්. අපි බලමු මේ තැටිමායම් වල සිදුවන චලන මොනවද කියලා. භූතැටි මායම් වල දී ඇති එකිනෙකට සාපේක්ෂ භූතැටි චලන ආකාර තුනක් ඇති බව හඳුනාගත හැකියි. මොනවද මේ ආකාර තුන? ලියන්න එක අපසරණ තැටි මායම. අපසරණ අයන්න පයන්න සරණ අපසරණ තැටි මායම. දෙක අபிසරණ හයන්න වගේ බයන්න දාලා ලියන්න අபிසරණ තැටි මායම. තුන තීර්යක් තැටි මායම. තීර්යක් තැටි මායම. අන්න ඔය විදිහට පුතා තැටි මායම් වර්ග තුනක් තියෙනවා. ඔකේ පළවෙනි මාතෘකාව නැවත ලියන්න අපසරණ තැටි මායම්. හරි? ඒතර අපසරණ තැටි මායම කියන්නේ මේ අර භූතැටි දෙකක් ඈත් වෙලා ලං වෙනවා. ඈත් වෙලා යනවාට. අපි කියනවා මේක අபிසරණ මේ අපසරණ තැටි මායමක් කියලා. එතකොට ඒ ඈත් වෙනකොට පොළොව ඇතුලේ තියෙන ලාවා එනවා ළමයි සිදුර හරහා උඩට. ඇවිල්ලා අලුතින් කබලක් නිර්මාණය වෙනවා. තේරෙන ඇතුලේ තියෙන ලාවා මැග්මා ඔයගොල්ලන්ට මෙතන රූප සටහනේ පෙන්නලා තියෙනවා. මේ මතු පිට වෙනවා. මේ දෙක ඈත් වෙනකොට මතු පිට ඇවිල්ලා මේවා ඝන වීමෙන් අලුත් කබලක් නිර්මාණය වෙන්න පුළුවන්. කබලක් කියන්නේ පෘථිවියේ මතු පිට තියෙන කොටස්. නේද? ගොඩක් දුරට ළමයි මේවා සිද්ධ වෙන්නේ මේ වගේ පැලුම් අපිට දකින්න ලැබෙන්නේ මුහුදු පත්ලේ. ගොඩවින් කලාපයට වඩා මුහුදු පත්ලේ තමයි. මොකද මුහුදු පත්ල කියන්නේ ගොඩක් මේ ලාවා වලට කිට්ටු. නේද? පොළොවේ ඇතුළත කිට්ටුම ස්ථාන තමයි මුහුදු පත්ල. කඳු මුදුන් නෙවෙයිනේ. කඳු මුදුන කියන්නේ පොළොවේ ඇතුළට ඈතයි. එතකොට මේ වගේ පැලුම් දකින්න ලැබෙන්නේ අපිට මුහුදු පත්ලේ තමයි බොහෝ දුරට දකින්න ලැබෙන්නේ. විශේෂයෙන්ම ළමයි මධ්‍ය ඇට්ලන්ටික් වැටි ආශ්‍රිතව තමයි මේ වගේ අපිට අපසරණ තැටි මායම දකින්න පුළුවන්කම තියෙනවා. රයිට්? අය මත ස්ටැන්ඩික් පුරවගමු කියවන්න. මෙම තැටි මායමේදී භූතැටි දෙක එකිනෙක ඈත් වේ. ඉස්සරහට ඈත් වේ. ඈත් වේ. අපසරණ භූතැටි මායම් වලදී ඉහළ ප්‍රාවරය ඇති මැග්මා භූතැටි දෙක අතරින් මතු පිටට පැමිණීම නිසා අලුතින් කබොළු කියන්නේ කබල අර පෘථිවි කබොළ කියන්නේ මේකට කබොළු අලුතින් කබොළු නිර්මාණය වීමක් සිදුවේ. මෙවැනි භූතැටි මායම් බොහෝ දුරට පිට ඇත්තේ සාගර පත්ලේය. නිල්මා හෙට ක්ලාස් එක තියෙනවා සෝබෝන් එකේ. සාගර පත්ලේය. අනික් ලාම ඔය ඉස්කෝලේ නේද? හෙට නෑ සර්. සෝබෝන් එකේ වෙන කවුරුත් නෑ නේද මේකේ? අද සම්බන්ධ වෙලා. රයිට්. සාගර පත්ලේය. ඊළඟට නිදසුන් මධ්‍ය ඇට්ලන්ටික් වැටිය. මධ්‍ය ඇට්ලන්ටික් මධ්‍ය අයන්න තයන්න ලායන්න ඇට්ලාන්ටික් අල්නයන්න තියන්න අල්කයන්න ඇට්ලාන්ටික් මධ්‍ය ඇට්ලාන්ටික් වැටි. මේ තමයි අපසරණ තැටි මායමට උදාහරණ. ඒක තියෙන්නේ ළමයි මුහුදු පත්ල ආශ්‍රිතව තමයි වැඩිපුරම මේ තැටි මායම අපිට දකින්න පුළුවන්කම තියෙන්නේ. ඊළඟ තමයි ළමයි ලියන්න දෙවෙනි එක අනිත් පිටුවේ අபிසරණ තැටි මායම. අபிසරණ තැටි මායම. අபிසරණ තැටි මායම. දැන් පිටු අංක හරිනේ පුතාගේ අවුලක් නෑනේ. අபிසරණ තැටි මායම. බලන්න. මම පිටුරේ දැම්මා බෝඩ් එකට අபிසරණ තැටි මායම. මේක මොකද වෙන්නේ? මේ පේනවද? එකක් උඩ අනිත් එක යටට යනවානේ.
පැහැදිලිද මේ පින්තූර මෙහා පැත්තේ පින්තූර එක දානවා සාන්ත හෙලේනා ගිනි කන්ද ආශ්‍රිතව දකින්න පුළුවන් තත්ත්වය. තේරෙනවනේ? right මේ සාන්ත හෙලේනා ගිනි කන්ද. එතන අපිට දකින්න පුළුවන්කම තියෙනවා මෙන්න මේ අභිසරණ තැටිමායමක් දකින්න පුළුවන්කම තියෙනවා. මේ එකක් උඩ එකක් යට යනවා නේද? ඊටසේ මේ මැග්මා මේ මතු පිටට ඇවිල්ලා තමයි මේ ගිනි කන්ද සක්‍රිය වෙන්නේ. පැහැදිලිනේ? right. එතකොට ජුවාන් මියුකා කියන භූත ඇටිය තමයි යටරින් ගන්න. උතුරු ඇමරිකා භූත ඇටිය උඩට දෙනවා. නේ? කොල්පිනවා? ජුවාන් මියුකා භූත ඇටිය යට වෙනවා. ඊට පස්සේ අර උතුරු ඇමරිකා භූත ඇටිය උඩට එනවා. ඒ තෙරපීම නිසා තමයි මුහුන් මේ තියෙන ලාවා හේවත් මැග්මා මේ පුංචි පැලුම හරහා උඩට එනවා. එල්ල මෙතන ගිනි කඳු පිපිරීමක් සිදු වෙනවා. මේ ගිනි කඳුර කියන්නේ සාන්ත හෙලේනා ගිනි කඳුර. තේරෙනවද? right. එතකොට ඒ එකක් ඇතුලේ අභිසරණ තැටිමායමක් නිසා. අභිසරණ තැටිමායම නිසා තමයි ඒක නිර්මාණය වෙන්නේ. එතකොට මම එහා පැත්තේ අර ඉස්සලා පින්තූරෙත් දාලා තිනවා තමයි මධ්‍ය ඇට්ලන්ටික් කඳු වැටිය දාලා තිනවා ඔයගොල්ලන්ට. ඒ වැටිය මධ්‍ය ඇට්ලන්ටික් වැටියකට දාලා තිනවා ප්‍රොෆෙසර් අම්මා. right. right. මෙතන එන්න. මෙව තැටිමායමේදී භූත ඇටි දෙක එකිනෙක ගැටීම සිදුවේ. මෙහිදී එක් තැටියක් අනෙක් තැටිය යටට ගමන් කරයි. මෙම චලනය සිදුවන ප්‍රදේශය මොකද වෙන්නේ? ගිනි කඳු හටගන්න. උදාහරණ සාන්ත හෙලේනා ගිනි කන්ද. උතර තියෙනවා චූටියට ලියලා සාන්ත හෙලේනා ගිනි කන්ද. සාන්ත හෙලේනා ගිනි කන්ද. සාන්ත හෙලේනා ගිනි කන්ද. ඊළඟ තීර්යයක් තැටිමායමට යමු. මේක ළමයි චලනය වෙනදී මම කිව්වා අත් දෙක නිකන් එහා පැත්තට මෙහා පැත්තට හොලවලා අපි කිව්වේ නේද? ඒ ක්‍රමයට මේ පින්තූරයෙන් පෙන්වුම් කරනවා තීර්යයක් තැටිමායම එහා මෙහා චලනය වෙන්නේ. සැන් ඇන්ඩ්‍රියාස් විභේදනිතා මේ සඳහා උදාහරණයක් පොඩ්ඩක් අපි බලන්න නේද? මේ කිලෝමීටර් 1000ක් විතර දුර ප්‍රමාණයකට ළමයි මේ ගොඩබිම පැලිලා තිනවා දෙකට පේනවද? මේ හරිය එහාට මෙහාට චලනය වෙනවා. මේ ළඟට යන්න බෑ අධික උෂ්ණත්වයක් සහිතයි. මේ එතනින් එළියට ලාවා එළියට මතුවෙන්න පුළුවන්. මේක කිලෝමීටර් 1000ක් දුරට තියෙනවා. තේරෙනවද? ඒකට කියන්නේ සැන් ඇන්ඩ්‍රියාස් විභේදනය කියලා. කියමු. මේ භූත ඇටි මායමේදී භූත ඇටි දෙක එකිනෙක ස්පර්ශ වෙමින් ප්‍රතිවිරුද්ධ දිශාවලට චලනය වේ. ඇතැම් විට මෙසේ චලනය වෙන භූත ඇටි එකිනෙක හිරවීමක් සිදු වෙනවා. මෙලෙස අධික ශක්තියක් එකතු වූ විට එම ස්ථානයේ ප්‍රබල භූමිකම්පාවක් සිදු විය හැකිය. ප්‍රබල භූමිකම්පාවක් සිදු විය හැකිය. උදාහරණ සැන් ඇන්ඩ්‍රියාස් විභේදනය. සැන් ඇන්ඩ්‍රියාස් විභේදනය. සැන් ඇන්ඩ්‍රියාස් විභේදනය. සැන් ඇන්ඩ්‍රියාස් විභේදනය. හරි. ඊළඟ පුතා මම ඔයගලන්ට කිව්වා මේ පෘථිවි කබලයේ භූත ඇටි චලනය වෙන ආකාරය පිළිබඳව අපිට බලන්න පුළුවන් මෙහෙම බිත්තරයක් තම්බලා අරගෙන ඒක මේ වගේ පිපිරෙන්න පුපුරවලා ඊට පස්සේ මේක ළමයි චුට්ටක් තෙරපීමෙන් මේ කටු එහා මෙහා චලන ආකාරයටයි භූත ඇටි චලනය වීම සිද්ධ වෙන්නේ. පෘථිවි කබලයේ භූත ඇටි චලනය වෙන ආකාරය පරීක්ෂා කිරීම. මාතෘකාලිය. පෘථිවි කබලයේ භූත ඇටි චලනය වෙන ආකාරය පරීක්ෂා කිරීම. පරීක්ෂා කිරීම. හරිද? right අවශ්‍ය ද්‍රව්‍ය ලියන්න. තැම්බු බිත්තරයක්. ක්‍රමය. තැම්බු බිත්තරයක් මේසය මත තට්ටු කර එහි පිපිරීම් කීපයක් ඇති කරන්න. මෙහිදී බිත්තර කටුව පෘථිවි කබලට අනුරූප වන අතර ඊට යටින් ඇති සුදු මදය
ඉහළ ප්‍රාවරණයට අනුරූප වේ. right එන්නේ ඊළඟ පිටුවට කියවන්න. පිපිරීම ඇති වූ දාර මාකර් පෑනකින් පාට කරන්න. දාරේ පාට කරලා දාන්න. ඉන්පස්සේ එම දාර එහා මෙහා චලනය වන පරිදි බිත්තරය අත්ලටගෙන සෙමින් මිරිකන්න. එතන භූතයට චලන ආකාර වලට බලන්න පුළුවන්. සමහරක් අය එහාට මෙහාට යයි, එක්කෝ ඈත් වෙලා ලං වෙයි, එකක් උඩ එකක් යයි. මේ විදිහට අපිට චලනයන් වර්ග ටික හඳුනා ගැනීමේ හැකියාව තියෙනවා. right නිසා භූතයට චලන මායින් මේ සිදුවන ආකාර ටික මතක තියාගන්න. right නැත්නම් අපි පටන් ගත්ත වෙලාව ඉඳලා සෑහෙන්න විස්තරයක් කතා කරන ආවා. නේද? පිටු අපි දැන් අරදිනවා 6ක්. නේද? right නිසා ගොඩාක් උගන්වන්න හොඳ නැහැ. මොකද ඔන්ලයින් එකෙන් පැයක් ඉගෙනුනොත් සෑහෙන්න කොටසක් කෙරෙනවා. ආමනික් ක්ලාස් වල වගේ ඔයගොල්ලන්ට එහාට මෙහාට හැරෙන්නත් නැහැ. නේද? මට ඔයගොල්ලන්ට බනින්නත් නැහැ කෑ ගහන්න එපා කියලා. ඒ සඳහා වෙන විනාඩි 5 10ක් නැහැ. ඒ අනුව සාමාන්‍යයෙන් පැය එකමාරක් කරත් පැය දෙකකට වඩා වැඩි කොටසක් කෙරෙනවා. ඒ නිසා මේ දැන් මෙතන ඉස්සරහට තව පුළුල් කළොත් මේ ඉස්සලා කතා කරපු දේවල් අමතක වෙයි. හරි? නිසා අදට ප්‍රමාණවත් කියලා මම හිතනවා. නැවත මුලදලා නැවත ඔයගොල්ලෝ මේ ටික බලා ගන්න. නැවත පාඩම් කර ගන්න බලා ගන්න. ඒක ලබන සතියේ ඉතින් එහාට මේ පාඩම අවසානයක් දක්වා වැඩි කර ගන්න ලැස්තිලා ඉන්න. හරි? ඉතින් එහාට අපිට පිටු 14 නේ තියෙන. දැන් පිටු 7 වෙනි පිටු අපි ටච් කරලා තියෙන නිසා ඒ තුරු පිටු 7 අපි ලබන සතියේ අවසන් කරගමු. right? එහෙනම් අද පැය භාගයකට කලින් මම මේ නතර කරලා දාන්නේ. වැඩ කරන්න පුතා මේ ටික නැවත පාඩම් කරන්න. අර ඉරිදා පැවැත්වෙන පන්තිරේ ඉන්න එදාට අපි වෙනත් පාඩමක් කියන්නේ අපි පටන් ගත්තනේ ආලෝකයේ පාඩම. නේද? ඔන්ලයින් ක්ලාස් එකේ පාඩම් ටික වෙනයි ඒ ටික වෙනම කරනවා. අර හෝල් ක්ලාස් එකේ පාඩම් ටික වෙනම කරනවා. අපිට තව පාඩම් කරන්න තියෙනවා ළමයි දෙකක්. නේද? මේ පාඩම් දෙක තමයි අපි හෝල් ක්ලාස් එක කරන්නේ. ඊට පස්සේ මේ දෙසැම්බර් මාසයේ අවසන් වෙනවා. ඊට පස්සේ ජනවාරි මාසෙ වල 10 වසර ඉඳලා වැඩ කරගෙන යනවා. අවශ්‍ය දැනුම 10 වසරට අවශ්‍ය දැනුම සහ සාමාන්‍ය පෙළ විභාගයේ ලියන්න අවශ්‍ය 9 වසරේ දැනුම අපි අරන් තියා ගන්න ඕන. පෙරණ ගොල්ලන්ට වාර්ය විභාග තුනත් එකයි නැත්ත් එකයි. අපි දැනුමෙන් සන්නද්ධ වෙන එක හොඳයි විභාග ජය ගන්න ප්‍රයෝජනවත් වෙනවා. නේද? right මේ විභාග විතරක් නෙවෙයි ඔයගොල්ලන්ට අනාගතයේ පැවැත්වෙන තරංග විභාග වලට දැන් සමහර දැන් අපිට ටීචින් පත්වීමක් ගන්නවා කියලා කිව්වොත් ඒතර අනිවාර්යෙන් ඔයගොල්ලන්ට ඩිග්‍රියක් තිබිලත් බෑලම. දැන් ඔයගොල්ලෝ කැම්පස් ගිහිල්ලා ඩිග්‍රියක් ගත්තයි කියන්නේ ඔයගොල්ලෝ ටීචින් දෙන්නේ නැහැ. ඊට පස්සේ ඔයගොල්ලන්ට ආයෙ තරංග විභාගයක් තියෙනවා. ඒ විභාගයෙන් ආයෙ සමත් වෙන්න ඕනේ. නැත්නම් ඔයගොල්ලෝ AGOS එකට හරි කොහෙද හරි දාන්න. සාමාන්‍යයෙන් සංවර්ධනදාරී කියලා AGOS එක දාලා ඊළඟ පස්සේ ළමයි පොඩි ටෙස්ට් එකක් තියෙනවා. ටෙස්ට් එකෙන් සමත් වෙන අය තමයි ටීචින් වලට ගන්න. ඒ වගේ ඒවායිදී මේ සිලබස් කවර් කරලා තියෙන එකේ වටිනාකම පසුව තමයි ඔයගොල්ලෝ දැනෙන්නේ. පැහැදිලිද? හරි. හොඳයි එහෙනම් අදට ඇති අපි ලබන සතියේත් මේ වෙලාවටම කරගෙන යමු. කාලසටහනේ මොනවා හරි වෙනස්කම් වෙනම නම් මම ඔයාලට WhatsApp එකට දාන්නම් දැනුවත් කරලා. right? එහෙනම් හැමෝටම සුබ රාත්‍රියක් කියලා ප්‍රාර්ථනා කරනවා. එහෙනම් ආයිබෝන්. good night sir.